ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම ඕගොල්ලන්ට ගෙනාවේ කෝපි වලින් හදන්න පුළුවන් ස්ක්‍රබ් එකක් ගැන. ඉතින් අපිට මුලින්ම මේ වගේ හිස් වීදුරු භාජනයක් අවශ්‍ය වෙනවා මේකට. මුලින්ම අපි කෝපි කුඩු එකතු කරගන්න ඕන. ඒ වගේම සීනි අවශ්‍ය වෙනවා. මේ දෙකම එක සමානව තමයි අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ අපි මේක හොඳින් මිශ්‍ර කරගන්න ඕන. ඉතින් අපි මේ දෙක හොඳින් මිශ්‍ර කරගත්තට පස්සේ මේ විදිහට තමයි ඔයගොල්ලන්ට දකින්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපිට මේකට බොඩි ලෝෂන් අවශ්‍ය වෙනවා. මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට නැත්තම් ඒත් කමක් නෑ. අපිට ඒ වෙනුවට පොල් තෙල් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට පොල් තෙල් දාගත්තට පස්සේ අපි මේක හොඳින් මිශ්‍ර කරමු. ඉතින් අපි මේක හොඳින් මිශ්‍ර කරගන්න ඕන මෙන්න මේ විදිහට. දැන් ඉතින් අපි අපේ ස්ක්‍රබ් එක හදාගෙන ඉවරයි. මේකෙන් වෙන්නේ අපේ හමේ තියෙන මැරුණු හම ඉවත් කරලා සමට පැහැපත් භාවයක් ලබා දෙනවා. ඒ වගේම තමයි අපි මේක ගාලා විනාඩි 15ක් වගේ කාලයක් ඉඳලා හොඳින් ස්ක්‍රබ් කරලා හෝදලා අරින්න ඕන. අපි මේ වගේම තවත් වීඩියෝ එකකින් හමුවෙමු. ඉතින් ඕගොල්ලෝ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලත් මං ආදරෙන් ඉල්ලනවා..